අම්ම කීපාර කාලු මං ගාන. මං පාරෙන් කලහෙන්න ගත්තා. දොස්තර මාතුරු මොනා වෙලා කියලාද කිව්වේ? කෙරුවොත් මැරෙනවා. අනිත් අයත් මං උපේන කෙරුවොත් මැරෙනවා. ඇතුල් පන. ඔය ඊට පස්සේ ඔපරේෂන් කරපු කරොත් 100 අවදානම් කිව්වා. 100ට 6යි ඉතුරු වෙන්නේ. ඔය ඊට පස්සේ හරි ඇසරන් කතා. ඒකින්ද ගියේ ඔපරේෂන් කරේ. ඊට පස්සේ දැන් ගොඩක් අඩුයි. මහත්තයාට වඳින්න එපා. මේ නේද? අර 10 වල මයින් නේද? අතුරු නේද? තමයි 10 වල පස්සේනේ. මගේ නෑනේ. ඇදුම ඇදුම.